हम्बन्तोट दिस्त्रिक के लुणुगम विहार कोट्टासे हा उडमत्तल विद्यालय ए विद्यालय विदुहल्पति वशयेन एस जे के नांसिरियन मम दैनट कटयुतु करगेन यनवा अवुरुदु 84 पेरणि इस्कोलयक इतिं अद विशेष दवसक अपे पासलट एकट विशेषम हेतु तमयि अद श्रीलंका पार्लमेंतुवे गर्व विपक्ष नायकतुमा सजित प्रेमदास मेत्तुमा अपे पासलट अविल्ला सक्वल वेडसटहन यटते स्मार्ट बोर्ड एकक परिगणक पहक प्रिंटरयक ऐतुलु अपे दरुवंट अध्यापनयट अत्यवश्यम ताक्षणिक उपकरण लबा दीम बेहेविन्म स्तुतिवंत वेनवा एतुमाट ए वगेम बहुम सतुटुई अपिट सिहिनयक अपे वगे बहुम हेन गोवितेन गोवितेन जीवत्वेन देमापियन पिरिसक इन्न गंबद पासलकट अपि कवदावत्म बलापोरोत्तुन्ने मे वगे देयक लबेई लबा गन्न पुलुवन् वेयि कियला नमुत् एतुमागे तिबिच्च कुसहस्त भावय निसाम अपि करपु इल्लीमट एतुमा दिन देकक वगे एतुलत सवन् दीला लबा दीला तियेनवा मेव उपकरण टिक मम हितन्ने गुरु हिगेय विविध प्रश्न ए सियलुम देवल वलट अपिट लोकु गैटलु तिबुना ए सियलुम देवल वलट विपक्ष नायकतुमा अद दिन मे लबा देन उपकरण कट्टलय अपिट बेहेविन प्रयोजनवत् वेयि इतिं दीर्घकालीनव मे वेडसटहन तवत् पासल वलट गंबद पासल वलट करगेन यन्न अपे विपक्ष नायकतुमाट शक्तिय धैर्य सह ए अवश्य पहासुकम् लभेवा कियला इतसितिन्म प्रार्थना करनवा इतिं ऐत्तटम हदवतिन्म सतुटु वेनवा अपे वगे गम्मद पासलक मतक वीम करन लद इल्लीम भार गनीम ए वगेम गम्वासीन वेनुवेन दरुवन वेनुवेन गुरु वरु वेनुवेन सियलुम देना वेनुवेन विपक्ष नायकतुमाट गरु सजित प्रेमदास मेत्तुमाट अनेक वारयक पिन देनो मे करन लद महागु सेवय वेनु පාසලට විශේෂ දිනයක් මොකද කිව්වොත් අප පාසලේ 6 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා පරිගණක විෂය ඉගැන්නුවත් ඒවා ප්‍රායෝගිකව පාවිච්චියට ගැනීමේදී විශාල සිසුන් පිරිසකට එක් පරිගණකයක් විතරක් තියෙන අවස්ථාවලු තිබිලා තියෙනවා ඉතින් අද දිනයේ අප පාසලට පරිගණක සහ සුවිරු පන්ති කාමරයක් ලබා දීම පිළිබඳව विपक्ष नायक गरु सजित प्रेमदास मेतुतुमाट बेहेविन स्तुतिवंत वन अतर मेवनी कार्यान इदिरियटत् करगेन यामट ओबतुमाट शक्तिय धैर्य लभेवा कियला अप इस्कोले अप पासले इन्न सिय ओक्कोम सिसुन वेनुवेन मम स्तुतिवंत वेमि First of all, I am thankful for your valuable gift. Today is very important day to our school. We face lot of inconvenience because lack of many facilities. Udamattal is rural area, so today we got smart classroom with technology. As a English teacher in our school, we can teach very well. We can do our activities very well. Today is very wonderful day to our school. Thank you for your valuable donation.
මේ සක්වල වැඩසටහනේ අරමුණු මොකක්ද? මේ වැඩසටහනේ අරමුණ රටේම තිබෙන රජයේ පාසල් 10150ම දැනුමේ කේන්ද්‍රස්ථාන බවට පත් කිරීම. knowledge hubs දැනුමේ කේන්ද්‍රස්ථාන. මොකද හේතුව? රට ගොඩ එන්නට නම් දැනුම කේන්ද්‍ර කරගත් ආර්ථිකයකට අපි යන්නට ඕන. knowledge based economy දැනුම කේන්ද්‍රීය ආර්ථිකය. එතකොට අද බොහෝ දෙනෙක් ගත්ත කටට Wi-Fi කියනවා, 5G කියනවා, 4G කියනවා, connectivity තියෙනවයි කියනවා. නමුත් කවුරු මොන උරසාරම් දෙලෙව්වා? ඔය බොහෝ දෙනා කතා කරන තොරතුරු තාක්ෂණ විප්ලවය මේ රටේ පාසල් පද්ධතියේ නගර ගම්නියම් ගම්වල සුළු පාසල් ප්‍රමාණයක් හැරුණකොට මේක යථාර්ථයක් වෙලා නැහැ. මේක සත්‍යයක් වෙලා නැහැ. මේක මිරිඟුවක් පමණයි. මේක හීනයක් පමණයි. මේ රටේ අධ්‍යාපන ශාස්ත්‍රයේ දැවැන්ත විප්ලවයක් අපි මේ සක්වල වැඩසටහනේ ක්‍රියාත්මක කරමු. පරිගණක විද්‍යාව ප්‍රවර්ධනය කිරීම, ඩිජිටල් අධ්‍යාපනය ප්‍රවර්ධනය කිරීම, තොරතුරු තාක්ෂණය ප්‍රවර්ධනය කිරීම මේ සක්වල වැඩසටහනේ අරමුණ. මේ වැඩසටහනේ අවසාන ඉලක්කය මේ රටේ පාසල් 10150ම තොරතුරු තාක්ෂණය, ඩිජිටල් අධ්‍යාපනය, පරිගණක විද්‍යාවෙන් ශක්තිමත් කරලා පෝෂණය කරලා මේ රටේ 43 ලක්ෂයක් පාසල් දූ දරුවන් නූතන සමාජයේ විශිෂ්ටතම පුරවැසියා බවට පත් කිරීමේ ඒ ගමන යථාර්ථයක් බවට පත් කිරීමයි අද අපි මේ ක්‍රියාත්මක කරන්නේ. අද බලන්න අපේ රටේ පාසල් ශාස්ත්‍රයේ ඉංග්‍රීසි භාෂා සාක්ෂරතාවය ජාත්‍යන්තර මට්ටමින් බැලුවොත් ඉතාමත්ම පහළ තැනක තිබෙන. මේක ගැන අපිට ආඩම්බර වෙන්න පුළුවන්. සමහරු සිංහල පමණයි කියාගෙන යනවා. තමන් ගැන හිත. ඇයි? ඔය සිංහල පමණයි කියන ඇත්තොන්ගේ දුවදරුවන් ඉගෙන ගන්න පිටරට. ඉගෙන ගන්න ඉංග්‍රීසි භාෂාවෙන්. සිංහල පමණයි කියලා මන්ත්‍රය වගේ ජප කරන අය හරි ඊර්ෂ්‍යාවක් තිබෙනවා. මේ රටේ අනෙකුත් ලක්ෂ සංඛ්‍යාත ළමයිනුත් තමන්ගේ දරුවාගේ මට්ටමට ඉගෙන ගත්තා. අද අධ්‍යාපන ශාස්ත්‍රයේ දැවැන්ත බෙදීමක් තියෙනවා. ඒ බෙදීම සිදුවෙලා තිබෙන්නේ මේ කුහකත්වය, මේ ඊර්ෂ්‍යාව තුළ. අපි මේක වෙනස් කරන්නට ඕන. අපි මේක වෙනස් කරන්නට යනවා. අනිවාර්යෙන් මේ රටේ පාසල් 10150 ජාත්‍යන්තර තලයේ ඉහළ ගුණාත්මක භාවයක් තිබෙන පාසල් බවට පත් කිරීමේ ඒ මහා දැවැන්ත අධ්‍යාපන විප්ලවයේ ව්‍යායාමයේ පූර්ණ වගකීම මේ සජිත් ප්‍රේමදාස බාර ගන්නවයි කියන එක බොහොම සතුටින් මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. මේ මත්තල කනිෂ්ඨ විද්‍යාලයේ දූ දරුවන් 308ක් ඉන්නවා. මම මේ පාසලට ඇතුල් වෙලා ඇවිදගෙන එනකොට
මට විදුහල්පතිතුමා පෙන්නනවා ගොඩනැගිල්ල. පෙන්නලා කියනවා මේ ගොඩනැගිල්ල කඩන්න තියෙන ගොඩනැගිල්ල. මං ඇහුවා ඇයි එහෙම කියන්නේ කියලා. ඒකට හේතුව අධ්‍යාපන අමාත්‍යංශයෙන් මේ ගොඩනැගිල්ල කඩන්නේ කියලා තියෙනවා. ඒ මොකද ඒ ගොඩනැගිල්ල සම්පූර්ණයෙන්ම අබලං වෙලා තිරාපත් වෙලා පන්ති කාමර පවත්වන්නට නුසුදුසු ගොඩනැගිල්ල. හැබැයි ඉතින් දැනුත් දරුවන් ඉගෙන ගන්න. කොයි වෙලාවෙ කඩන් වැටෙයිද දන්නේ නැහැ. මෙන්න අපේ රටේ අධ්‍යාපන ශාස්ත්‍රයේ තත්ත්වය. මෙන්න අද රටේ තත්ත්වය. අගනුවර සමහරෙක් හිතනවා දැන් ඔක්කොම හරි කියලා. රටේ තත්ත්වය හරිද වැරදිද කියලා බලන්න තමන් ඉන්න වායු සමීකරණය කරපු කාමරවලින් කුණුදු අත්ෙන් කොළඹ හතෙන් රටේ ගම්නියම් ගම් නගර සිසාරා යනකොට තත්ත්වේ හොඳද නරකද කියන එක ඇස් දෙකටම බලා ගන්න පුළුවන්. දැන් බලන්න කඩම් වැටෙන්න තියෙන ගොඩනැගිල්ල අමාත්‍යංශෙන්ම කියනවා මේ ගොඩනැගිල්ල කඩලා දමන්න ඕනේ කියලා. ඒ මොකද අධ්‍යාපනයේ ඉගෙනීමේ ක්‍රියාවලියට මේක සුදුසු නැහැ. මේක අනාරක්ෂිතයි. හැබැයි අදට කාටවත් බැරි වෙලා තිබෙනවා ඒ ගොඩනැගිලි පහසුකම ලබා දෙන්න. මම අදහස් කරනවා මට කාල වේලා දින වකවානු කියන්න බෑ. මොකද මේ වගේ සංවර්ධන වැඩ කටයුතු වලට අපි අනුග්‍රාහකින් සම්බන්ධ කරගන්නට ඕන. නමුත් මම මාත් එක්ක වැඩ කරන දෙස් විදෙස් දහනපතියන් සම්බන්ධ කරගෙන ඉදිරි කාලයේදී මට සතියෙන් දෙකෙන් මාස ගණනාවෙන් කියන්න බෑ. නමුත් කාගෙන්වත් නොකරුණත් මගෙන් මේ පාසලට මේ ගොඩනැගිලි අලුපාඩුවට විසඳුමක් ලබා දෙන්නට මම අදහස් කරනවා කියන එක මේ අවස්ථාවේ කියන්න කැමතියි.